අයිබෝන් ඔයාලා මේ එකතු වෙන්නේ CSC Investing YouTube channel එකත් එක්ක. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකේ ඔයාලට කතා කරා මේ Binance එක කියන්නේ මොකක්ද? අතොර ලංකාවේ Binance කරන්න එහෙම නැත්නම් cryptocurrency ගන්න තහනම්ද මොකක්ද ඒකේ තියෙන නීතිමය පසුබිම ගැන අපි කතා කරා. අතොර දැන් මේ වීඩියෝ එකෙන් අපි ඉස්සරහට කතා කරමු account එක open කරලා verify කරගන්නේ කොහොමද කියලා මේ දෙවෙනි වීඩියෝ එකේ. හරි ඊට කලින් ඔයාලට මතක් කරන්න ඕන ඔයාලට තියෙන mobile phone එක ඒ වගේම ඊමේල් එකක් තියෙන්නත් ඕනේ. ඒක මේ ලිස්ට් එකේ මට දාන්න බැරුණා. ඊමේල් එකක්, මොබයිල් එකක්, ඒ වගේම ID හෝ පාස්පෝර්ට් එහෙම නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් තියෙන්න ඕනේ ID වෙරිෆිකේෂන් එක කරගන්න. ලංකාවේ නම් බොහෝ දුරට සිංහලෙන් තියෙන ID එක කරන්න අමාරුයි. ඒ නිසා ඩ්‍රයිවිං ලයිසන්ස් එක වගේ දේවල් තමයි පාවිච්චි කරන්න ඉන්නේ. එහෙම නැත්නම් පාස්පෝර්ට් එකේ තියෙන දෙන්න පාස්පෝර්ට් එක පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හරි. ඒ ටික විතරයි අපිට ඕන වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකට රෙජිස්ටර් වෙන්න යද්දී අපිට පුළුවන් කෙලින්ම Binance account වෙබ්සයිට් එකට ගිහලා අපිට යන්න පුළුවන් ඕන කෙනෙක්ට ඒක පහසුවෙන් කරගන්න පුළුවන්. ඒ වගේම referral link වලිනුත් යන්න පුළුවන්. එතකොට මේ referral link ගැන මම පොඩි දෙයක් කියන්න දෙනවා Binance එකේ. සමහරු බය ඉන්නවා මේ එයාලගේ සල්ලි වලින් කොටසක් referral එකේ අයිතිකාරයට යනවා ඇති කියලා. ඇත්තට එහෙම දෙයක් වෙන්නේ මම ඉස්සෙල්ලා වීඩියෝ වලට කතා කරා 0.1ක ෆී එකක් ඒ කට්ටිය ගන්නවා කියලා. අන්නේ ෆී එකෙන් 20ක් තමයි මේ Binance platform එකට අදාළව මම කතා කරන්නේ. ඒකෙන් 20ක් තමයි මේ referral එකේ අයට ලබා දෙන්නේ. එතකොට එතනත් Binance එකේ option තුනක් තියෙනවා. මේ referral link එක create කරන්න පුළුවන් option තුනකට. පළවෙනි එක තමයි 120ම අපිට තියාගන්න පුළුවන්. ඒ කියන්නේ referral එක හදන කෙනාට තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් 105ක් දෙන්න පුළුවන්. ඒ referral එක පාවිච්චි කරලා අලුතින් ගිණුමක් හදන කෙනාට. ඒ වගේම 10ක කොටසක් දෙන්නත් පුළුවන්. ඒක එකින් එක්කෙනාගේ අනුව වෙනස් වෙනවා. එතකොට referral එක අයිතිකාරයා එයා කැමති නම් 10ක් දෙන්න. ඉතින් එයා 10 හදලා ඒ link එකක් තමයි ඔයාලට share කරන්නේ. ඉතින් තව කෙනෙක් ඉන්නවා නම් එයාට 20ම ඕන කියලා එයා මෙන්න මේ පළවෙනි එකේ තියෙන විදිහ එකක් තමයි හදන්නේ. ඉතින් මම මේ description එක යටින් දානවා මගේ referral link එක. ඒක මේ විදිහේ 10 දෙන්නටම ඒ කොමිෂන් එක හම්බ වෙනවා. ඉතින් ඔයාලට කැමති දිගට මේකට ලොග් වෙන්න පුළුවන්. ඔයාලගේ යාළුවෙකුගේ referral එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ කියන්න. එහෙම නැත්නම් මගේ referral එක පාවිච්චි කරන පහර description එකේ තියෙන ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ 10 ඔයාලට පේනවා මේ හතරවෙනි ෆොටෝ එකේ තියෙන්නේ මේ 10. ඉතින් referral ID එක ඔයාලට පේනවා ඇති. ඔයාලා ඒ link එකෙන් යද්දි referral ID එක උතන තියෙනවා. එහෙම නැත්නම් වෙනම නිකන් වෙබ්සයිට් එක යනවා. ඒකෙත් referral ID එක දෙන්න ඔප්ෂනල් අවස්ථාවක් තියෙනවා. ඉතින් කැමති නම් මේ ID එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙක් ගාව තියෙනවා නම් යාළුවෙක්ගේ referral ID එක ඉල්ලගෙන ඔයාලට log වෙන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. වෙන විශේෂ වාසියක් නැහැ. මේක තමයි referral එක අයිති කෙනාට ඒ 100 ප්‍රමාණය සහ එයා හදන එකත් අනුව ඒ රෙජිස්ටර් වෙන කෙනාට 10ක log වීමේ මේ ෆී එකක් ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. හරි. පුළුවන් link එක පහළ description එකේ තියෙන link එක click කරලා මෙතෙන් යන්නත් පුළුවන්. නැත්නම් කෙලින්ම website එකට යන්නත් පුළුවන්. මේ website එකට ගිහුවම අපිට account එකක් හදන්න ඕනේ. අපි එතෙන් email එක දෙන්න ඕනේ. ඊට පස්සේ password එකක් දෙන්න. හරි ඊට පස්සේ අපි create account එකක් දෙනවා. මෙතන referral option එකට විදිහට තියෙනවා. මෙතෙන්ට referral ID එකක් දෙන්න පුළුවන්. මම අර වීඩියෝ එකේ දැන් ටික් කලින් දැම්ම අර ෆොටෝ එකේ තියෙනවා referral ID එක. මේක optional කැමති නම් දාන්න පුළුවන්. කැමති නම් නොදා ඉන්න පුළුවන්. link එකෙන් එන කට්ටිය මෙතන කෙලින්ම referral ID එක add වෙලා ඇති. කට්ටිය දෙනවා මේ එයාලා buy කරන සල්ලි වලින් commission එකක් referral එක හදපු කෙනාට එනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. අර Binance එකට එන මුදලින් කීයක් හරි තමයි referral එක අයිති කෙනාට එන්නේ. ඉතින් අර මම හදපු link එකේ 10 දෙන්නටම යනවා. කියන්නේ මට හම්බ වෙන ප්‍රමාණයම මේක හදන කෙනාට ලැබෙනවා. ඉතින් ඔයාලට කැමති දිගට මේක register කරගන්න පුළුවන්. ඒතර password එක දෙද්දි මෙතන 8 characters තියෙන්න ඕනේ. එකක් upper case වෙන්න ඕනේ. number එකකුත් තියෙන්න ඕනේ. අන්නේ condition වලට ගැලපෙන්න දාන්න හරි. අපි create කරමු. එන්න මේ විදිහට පසල්ලයක් පොඩි එනවා
කම්ප්ලිට් කරන්න රොබෝ කෙනෙක්ද කියලා බලන්න දෙන්නේ මේ හරියට දාන්න හරි ඊට පස්සේ මේ ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා හරි අපි බලමු ඊමේල් එකට ගිහිල්ලා හරි මෙන්න මෙහෙම කෝඩ් එකක් ඇවිල්ලාදී ඒක කලින්ම කොපි පේස්ට් කරන්න පුළුවන් වෙන්න ඕනේ බලමු ඔව් කොපි පේස්ට් කරන්න පුළුවන් හරි ඔටෝම ඊට පස්සේ ගන්නවා හරි වෙල්කම් ටු බයිනන්ස් කියලා තියෙනවා අපි යමු ඩෑෂ්බෝඩ් එකට වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතන තියෙනවා සිකියුරිටි වෙරිෆිකේෂන් එක ෆෝන් නම්බර වෙරිෆයි කරගන්න එක සහ Google ඔතෙන්ටිකේෂන් එක කරගන්න හැටි අපි බලමු ඊළඟට අපි යමු ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් මුලින්ම කරගමු මෙතෙන්ට ගිහිල්ලා අපිට ශ්‍රී ලංකා කියලා සර්ච් කරන්න පුළුවන් ඊට පස්සේ ශ්‍රී ලංකාවට අදාළ ෆෝන් නම්බර් මේ කෝඩ් එක එනවා මේක මොබයිල් එකෙන් ගියපුවාම ඒ කියන්නේ ඇප් එකෙන් ගියපුවාම මේ ඔප්ෂන් එක නැහැ මං හිතන්නේ තාම ෆෝන් එකේ බ්‍රවුසර් එකෙන් යනවා නම් ප්‍රශ්න නැති වෙයි අපි බලමු ෆෝන් නම්බර මෙතෙන්ට ඇඩ් කරගන්න බින්දුව නැතුව අපි ඇඩ් කරගමු හරි ඊට පස්සේ send code කියන එක දෙනවා හරි මේකට පොඩි වෙලාවක් තියෙන අපි මේ වෙලාව ඇතුළත මේක කරගන්න ඕනේ ඊට පස්සේ අපිට ඊමේල් එකටත් අපිට මේ විදිහට send කරපුවාම ඊමේල් එකක් එනවා ආයෙ සැරයක් මෙහෙම අපි ඒකත් කෝඩ් එක ගන්නවා ඒකත් පේස්ට් කරගමු හරි ඊට පස්සේ අපි මේක සබ්මිට් කරනවා හරි ඔයාලා මෙන්න මේ විදිහට ලොග් වුණාට පස්සේ මෙන්න මෙහෙම වෙබ්සයිට් එකට එනවා වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මෙහෙම එක ඒවට යන්න පුළුවන් මේවට P2P වගේ දේවල් වලට යන්න පුළුවන් ෆයිනෑන්ස් බලන්න පුළුවන් වොලට් එක බලන්න පුළුවන් අපි දැන් overview එක බලමු මේ overview එක තමයි ඔයාගේ සම්පූර්ණ Binance wallet එකේ නැත්නම් මේ Binance ගිණුමේ තියෙන සම්පූර්ණ වත්කම මෙතනින් පෙන්වනවා මෙන්න මේ විදිහට දැන් මේක අලුතෙන් හදපු එකක් ඉඳලා ඔක්කොම බිඳුවයි පෙන්වන්නේ හරි මෙතන withdraw කරන්න transfer කරන්න ඒ වගේ දේවල් අපි කරන්නේ කොහොමද කියලා ඉස්සරහට කතා කරමු. උතර මෙතන මේ overview එකේ තියෙන මෙන්න මේ wallet කීපයක්. P2P features මෙන්න මේම ගොඩාක් දේවල් තියෙනවා. spot. ඉතින් මේකත් අපි ඊළඟ වීඩියෝ වල පිළිවෙලට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද අපි මේකෙන් මේක verify කරගෙන පිළිවෙලට හදාගන්න තමයි කරන්නේ. ඉතින් අපි දැන් හිතමු coin එක buy කරන්න ඕන අපිට P2P විදියට ගන්න වෙනවා. LKR එහෙම නැත්නම් LKR ගෙවලා අපිට USDT ගන්න ඕනේ. එහෙම නැත්නම් BTC වගේ දෙයක් ගන්න ඕනේ. අපි දැන් මෙන්න මේ මාකට් කියන එකේ මෙන්න ට්‍රේඩින් කියන එකේ P2P වලට ගිහපුවම මෙන්න මේ P2P එකට අපි යනවා. ඊපස්සේ මෙන්න මේ ඉන්න සෙල් කරන කට්ටිය. හරි. අපිට පුළුවන් මේ අයගෙන් buy කරන්න. අපිට buy කරන්න නම් අපි අපේ කරන්සි එක අපි දාගමු LKR මෙන්න මේ LKR එක සිලෙක්ට් කරපුව ගමන් ලංකාවේ සෙල් කරන්න ඉන්න කට්ටියගේ ඕඩර්ස් ටික මෙන්න මෙහෙම පෙන්නනවා පෙළට. එතකොට මේ තියෙන නික්නේම් දාගත්ත කට්ටිය ඇත්තටම මේ තියෙන්නේ. එතකොට මේ යාලගේ රේට් එක පෙන්නනවා. හරි. මෙන්න මෙහෙම රේට් එක තමයි යාලා විකුණන්නේ. ඉතින් P2P buy කරන හැටි ගැන අපි වෙන වීඩියෝ එකකින් කතා කරනවා. මෙතන අපි කතා කරන්නේ දැන් මේ buy කරන්න යද්දී අපිට මේ ID වෙරිෆිකේෂන් එකේ ප්‍රශ්න එනවා. හරි. ඒ හින්දා අපි මේක මුලින්ම හොඳට හරියට වෙරිෆයි කරගන්න ඕනේ. ඒ හින්දා අපි මේක පහසුයි. කොහොමත් ඔයාලට මේක සම්පූර්ණයෙන් වෙරිෆයි කරගන්න වෙච්චාම ඔයාගේ ෆේස් රෙකග්නිෂන් එකක් කරගන්නවා ඒ කට්ටිය. ඒකට ඒ කියන්නේ ඔයාලා රොබෝ කෙනෙක්ද කියලා බලනවා. ඔයාලා මිනිස්සෙක්ද කියලා බලන්න ඇස් අරින්න, කට වහන්න, අන්න ඒ වගේ දේවල් චෙක් කරලා බලනවා කැමරාව ඔන් කරන්. ඒ හින්දා ඔයාලට මොබයිල් ෆෝන් එක යූස් කරන්න වෙනවා මේක කරගද්දි ඒක පහසුයි. ඒ හින්දා අපි දැන්
මොබයිල් ෆෝන් එකෙන් ලොග් වෙලා ඉතුරු වැඩ ටික අපි ඉස්සරහට කරගමු. හරි ඔයාලට පුළුවන් ප්ලේලිස්ට් එකේ හරි ඇප් ස්ටෝර් එකේ හරි ගිහිල්ලා කෙනෙම Binance කියලා අපිට පුළුවන් සර්ච් කරන්න. සර්ච් කරලා අපිට ඇප් එක ගන්න පුළුවන්. ඉතින් ඒක සරල දෙයක් නිසා මම ඒක පෙන්වන්න යන්නේ නැහැ. මම දැන් ඇප් එක අරන් තියෙන්නේ. මෙන්න මේව තමයි ලොග් වෙන්න නැතුවම මේක පෙන්වන්නේ. මෙතන ඔයාලට මේ මාකට් වල ඕනනම් ෆේවරිට් කියන එක දාගන්න පුළුවන්. මේ දේවල් බලා ගන්න පුළුවන්. මම පොඩි විස්තරයක් දෙන්නම්. මේ හෝම් එක මේකේ තියෙනවා මේ තව ඔප්ෂන් ටිකක් අපිට මෙන්න මේ විදිහට මේ තියෙන ඔප්ෂන් ටික ඊට පස්සේ මෙතන මේ එක එක ප්‍රයිසස් පෙන්නනවා. ඊට මේ මාකට් එකට ගියපුවාම මේ ෆේවරිට් අපි ඇඩ් කරගන්න ඒවා තියෙනවා. මෙහෙම ඒවා අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ස්පොට් කියන එක ස්පොට් වලට ගැන ස්පොට් ට්‍රේඩින් කරන හැටි ඉස්සරහට අපි කතා කරනවා. ෆීචර් කියන එක තියෙනවා. මේ විදිහට අපිට එකින් එකට යන්න පුළුවන්. වොලට් එකට යන්න බෑ අපි තාම ලොග් කරලා නැති නිසා. දැන් අපි කලින් ඇඩ් කරගත්ත ඊමේල් එක සහ පාස්වර්ඩ් එක පාවිච්චි කරලා අපි මේකට ලොග් වෙමු මුලින්ම. හරි. අපි බලමු කොහොමද ලොග් වෙන්නේ කියලා. මෙන්න මේ ආයෙත් පසල් එක ෆිල් කරන්න එනවා. හරි මේක හරියට ෆිල් කරගෙන අපි බලමු ඇතුළට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. මේ විදිහට නැවත වෙරිෆිකේෂන් කෝඩ් එකක් කියවලා මේක අපිට වෙරිෆයි කරගන්න ඕනේ. අලුතෙන් ඩිවයිස් එකට යද්දී මේ දේ කරන්න වෙනවා ඔයාලට. ඔයාලා රෙජිස්ටර් කරපු නම්බර් එකට දැන් SMS එකක් ගිහිල්ලා ඇති. ඒක කෝඩ් එක දාගන්න. හරි. අතන මේ තමයි අපි ලොග් වුණාට පස්සේ දැන් අපි වොලට් එකට ගිහලා බලමු ආයෙත්. මෙන්න එහෙම ඕවර්විව් එක තියෙනවා. අතන මේක අපිට මෙහෙම ක්ලික් කරොත් එහෙම යන්න දෙන්නේ නැහැ තාම. හරි. හරි අපි දැන් වෙරිෆිකේෂන් වැඩ ඉවර කරගමු. මෙහෙම හෝම් එකට ගිහිල්ලා මෙන්න මෙතන තිබ්බ මෙන්න මේ මුහුණ රූපේ ක්ලික් කරන්න. මෙතන සමහරුන්ගේ ඩිවයිස් වලට වෙනස් වෙන්න පුළුවන්. මෙතන Binance Lite කියන එක තෝරගෙනදී Lite කියන එකේ ඔප්ෂන් ටිකක් පැටලි සහගතයි හොයාගන්නත් අමාරුයි. ඉතින් මම හිතන්නේ ඊට වඩා ලේසි මෙන්න මේක මේ Lite ඔප්ෂන් එක අයින් කරගත්තාම මේ Binance Pro කියන view එක තමයි එන්නේ. ඉතින් ඒකේ වැඩ කරන්න ලේසි. හරි. අපි මෙන්න මේ verify කියන මෙන්න මේ උඩම තියෙන බටන් එක ක්ලික් කරමු. හරි මෙතන අපිට ලංකාව සිලෙක්ට් කරලා තියෙනවා. verify now දෙනවා. මුලින්ම අපි ID කාඩ් එක ද පාස්පෝර්ට් එකද මොකද කියලා තෝරනවා. අපි driving license එක කියනවා. ඊට පස්සේ continue කරනවා. ඊට පස්සේ front එකේ take photo ඒ වගේම upload කියනවා. අපි මේ දෙකෙන් එකට ගිහිල්ලා අපේ තියෙන ඔක්කොම අපේ ෆොටෝස් ටික අපි අප්ලෝඩ් කරගන්නවා. දැන් අපි continue දෙමු. upload portrait photo එකටත් අපිට ෆොටෝ එකක් ගන්න. නැත්නම් අපි continue දෙනවා.
නැවත වෙරිෆයි ගිපුවාම කියනවා අපේ තොප්පිය අයින් කරලා සන්ග්ලාස් අයින් කරලා හොඳට එළිය තියෙන තැනක ඉඳලා මේක වෙරිෆිකේෂන් එක පටන් ගන්න ඕනේ. මෙතනදී අපේ සෙල්ෆි කැම් එක ඔන්නලා අපේ මූණේ සම්පූර්ණ කන කොණ්ඩේ ඒ දේවල් අහුවෙන්න මේක කැප්චර් කරගන්නවා එයාට ඕන විදිහට. ඊට පස්සේ වාට කියනවා මේක වෙනස් කට අරින්න ඇස් පිල්ලම් ගන්න. ඉතින් මේ විදිහට ඔයා ඒ දේවල් ටික කියන විදිහට කරලා මේක සබ්මිට් කරන්න. ඒ කරාට පස්සේ මම දැන් පැය කීපයකින් මේක වෙරිෆයි වෙනවා. හරි අපි වෙරිෆයි වුණාම බලමු account එක මොන වගේද කියලා. හරි account එක හරියට වෙරිෆයි වුණාට පස්සේ මෙන්න මේ verified කියලා කොළ පාටින් පෙන්නනවා. හරි ඊට පස්සේ අපිට මේකේ තියෙන security option හදාගන්න. security option වලට ගිහිල්ලා මෙන්න මේ ඔක්කොම ටික ඔයාලා verify කරගන්න. Google authentication එක, SMS authentication එක, email authentication එක ඇත්ත දැනටමත් SMS එක email එකයි authentication වෙලා ඇති. ඊට පස්සේ මේ security key authentication එක මම තාම කරලා නැහැ. හරි ඊට පස්සේ මෙතනින් ඔයාලට password change කරගන්න. ඒ වගේ දේවල් touch ID එක දාගන්න පුළුවන්. touch ID capable එක තියෙනවා වගේ device එකට. එහෙම නැති එකට pin එකක් තියෙනවද මට ඒක ගැන අවබෝධයක් නැහැ. මේ විදිහට අතන මේ Google authentication එක කරගන්න ඕනේ. මොකද මෙන්න මේ authenticator කියන app එක ගන්න ඕනේ. authenticator app එක අරගත්තාම මෙන්න මේ ඔයාලා register කරපු email එක මේකට add කරන්න. එතකොට ඒකට මේ විනාඩියක කාලයක් තුල වෙනස් වෙන කෝඩ් එකක් එනවා. ඔයාලා මේකෙන් ක්‍රිප්ටෝ වෙන wallet එකකට send කරද්දි එහෙම නැත්නම් order එකක් ක්‍රියාත්මක කරද්දි එතකොට අපි වෙන P2P ගනුදෙනුවක් කරනකොට කියන අපි sell එකක් කරනවා නම් මෙන්න මේ authenticator එක අනිවාර්යෙන් ඕන වෙනවා. මේක හරියම පහසුයි. ඊට පස්සේ ඔයාලා login වෙලාවටම මේ authenticator එක verify කරලා තිබ්බොත් එහෙනම් මේකෙන් ලේසියෙන්ම යන්න පුළුවන් email එකක් හෝ SMS යව වෙන්නේ නැතුව මේ කෝඩ් එකක් ගන්න නැතුව මේකෙන් අපිට login වෙන්න පුළුවන්. ඒ නිසා මේ authentication එකත් ඔයාලා කරගන්න. ඒක security එක පැත්තෙන් ගොඩම වටිනවා. හරි. මේ දේවල් verify කරාට පස්සේ දැන් අපිට පුළුවන් P2P option එකට යන්න. මොකද අපි දැන් coin ගන්න කලින් අපිට USD ඕනේ. රුපියල් වලින් මේකේ ගන්න බෑ. ඒ නිසා අපිට USD ගන්න ඕනේ. ඒතර පළවෙනි වීඩියෝ එකෙන් මම කිව්වා මේ ලංකාවේ මහ බැංකුව මගින් අනිත් වාරණේ කියන්නේ මේ ගන්න දෙන්නේ නැහැ, allow කරන්නේ නැහැ මේ වගේ දේවල් වලට කරන payment. අපේ ඩිපොසිට් වලට ගියාට අපේ කාඩ් ඩීටේල්ස් දීලා මේක අපිට කරගන්න බෑ. ඒ නිසා අපිට මේකේ මෙන්න මේ ට්‍රේඩින් වල තියෙන P2P කියන ඔප්ෂන් එකට යන්න ඕනේ. මෙන්න P2P ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන අපි LKR තෝරන්න පුළුවන් උඩින්. LKR තෝරලා අපි බලමු කොහොමද මේවා බයි කරන්න කියලා ඊළඟ වීඩියෝ එකකින්. ඉතින් මම හිතන හැම කෙනෙක්ම හරියාකාරව මේක වෙරිෆයි කරගන්නයි කියලා. ඒ වගේම මේකේ ප්‍රශ්න ඇති වුණ කට්ටිය පාලින් කමෙන්ට් එකක් දාන්න. උතර තව දකින්න කට්ටියත් ඒකට රිප්ලයි කරයි. ඒ වගේ මට රිප්ලයි කරන්න පුළුවන් මම දන්න දේවල් නම් තියෙන්නේ. ඉතින් මේ වගේ කමියුනිටි එක විදිහට අපි කතා කරලා ඉඳගමු මේ වගේ දේවල් වල ප්‍රශ්න ඇති වුණොත්. ඉතින් නිවැරදිව මේ ටික වෙරිෆයි කරගන්න. ඒ වගේම ඊමේල් ඒ වගේම පාස්වර්ඩ් එක පරිස්සම් කරලා තියාගන්න. forget password අවස්ථාවක් තියෙනවා. නමුත් අපිට ඔක අමතක වෙලා මේක අපව රීසෙට් කරගන්නවට වඩා හරිම ලේසි ඊමේල් එක පාස්වර්ඩ් එක පරිස්සම් කරලා තියාගන්න. ඒ වගේ මතක තියාගන්න. ඒක හැම වෙලාවකම ලේසි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. හැම කෙනෙක්ටම සුබ දවසක්. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.